අපි මල් වෙඩියක් පත්තු කරන්න යන්නේ. ඔන්න ගිනි පෙට්ටියක් ගත්තා, මල් වෙඩියක් ගත්තා, දැන් අරගෙන යනවා. පත්තු කරන එකක් තියෙනවද? ගිහිල්ලා අපි බලමු කොහොමද පත්තු කරන්නේ කියලා. මම ෆස්ට් ටයිම් තමයි මල් වෙඩි පත්තු කරන්න යන්නේ. කවදාවත් පත්තු කරලා නෑ. එක්ස්පීරියන්ස් එකක් නෑ ඒ සම්බන්ධව. ඔන්න තිබ්බා. කරුම නූල හොයාගන්නත් එපා. හරි, නූල හොයාගත්තා. මොකද වෙන්නේ බලමු. තනියෙන් දැන් පත්තු කරන්නත් බෑ, ෆෝන් එක අතේ. කමක් නෑ, පත්තු කරමු කොහොම හරි. අනේ පත්තු කරගත්ත ගිනි පුපුර නම් රයිට්. දැන් පත්තු කරලා බලමු. ඔන්න හරි. පත්තු වෙයිද? එකපාර යයිද බලමු. රයිට්, ඔන්න පත්තු කරා. අම්මට සිරි යකෝ මේක පත්තු වෙනවා එක පාරටම. තව පොඩ්ඩක් මමත් ඉවර වෙනවා. වීඩියෝ අමතක වෙනවා ඒක පත්තු වෙනවා. 10ක් යනවා කියලා නම් කිව්වේ. බලමු. ඔය සැනිකව 10ම ගිහිල්ලා ඉවරයි. අනිත් පැත්ත හැරිලා මේ පැත්ත බලමු. හරි යාළුවනේ 10ක් තියෙනවා හරියටම.